සාදරයෙන් පිළිගන්නවා ඉතින් ගේමින් ගමියා YouTube channel එකට සහ FB page එකට. ඉතින් අද මං මේ බුයියා පාස් එක තින්නේ බං. ඒ බුයියා පාස් එක අන්තිම දවස් ටික ඉවර වෙන කලින් බං 105ක් ගහගත්තා මේ අද. ඉතින් අද අපි ඒක එක දිගට මේ ක්ලයිම් කරලා බලමු. තාම මං ක්ලයිම් කරේ නෑ 100. අපි බලමු ගයිස් කොහොමද ක්ලයිම් කරලා කියලා. අපි ඔන්න 1 2 3. අම්මට සිරි පේන්නේ නැති අය නේ තෝගේ. අය නේ නැති වෙන තෝගයක් ඇවිල්ලා තියෙන. ඊට පස්සේ අපි ටික ක්ලික් කරලා බලමු. ජීන් කුයික් එකක් හම්බ වෙනවා අම්මට. මේ කිට් එකක් දාලා බලමු බං වැඩේ දැන්. ඒ ෂර්ට් එක මේ මොකක්ද දන්නේ යන්නේ. ඉතින් බුයිය පාස් ඔයගොල්ලන්ට වෙන ඉතින් හොඳයි. ඉතින් ඔයගොල්ලන් දාගත්තා නම් ඉතින් ඔයගොල්ලන් කමෙන්ට් එකක් දාන්න. හැබැයි මේකත් 아무තු ගතියක් තියෙනවා නේ බං. මේකට මේ ඔළුව දැම්ම මොනවා හරි බං. අන්න ගයිස් බුයිය පාස් එක එක ගැම්මටම තියෙන්නේ. ඉතින් අපි ඊළඟ තව වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලෝ මේක සෙන්සිටිවිටි එකක් ගෙනල්ලා දෙන්නම් ගයිස්. මේ දවස් ටික වැඩ කරේ නෑ බුයිය පාස් එකට දැම්මා ආයෙ ගහන්න ඉන්න නිසා. ඉතින් ආයෙ වීඩියෝ එකකින් පිළිගමු කියලා මම කියනවා ඔයගොල්ලන්ට. එහෙනම් මං ගියා බයි.